Ceylon Survival YouTube channel එකට අදත් මගේ යාළුවෝ සීලම් දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද අපි වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ මුළු තැන්ගේ ඉඳලම කොහොමද සරලව ලුණු කොළ වගාවක් කරගන්න කියලා. ඉතින් මම මේ ලුණු වගාව පෝච්චි වල කරද්දී මාධ්‍ය විදිහට ගොම පොහොර, ඒ වගේම කුකුළු පොහොර, ඒ වගේම සියුම් වැලි එකට එක අනුපාතයට අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහටත් කරන්න පුළුවන්. ඉතින් අද මම වීඩියෝ එකකින් ඔයාලත් එක්ක ප්‍රධාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මීටත් වඩා සරලව අපි මුළු තැන්ගේ ඇතුළේ ඉඳගෙන කොහොමද ලුණු වගාවක් කරගන්නේ කියලා. මම මේ වැඩේට ප්ලාස්ටික් බෝතලයක් තෝරගෙන තියෙනවා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ මේ ප්ලාස්ටික් බෝතලේ වටේට සිදුරු ටිකක් මේ විදිහට හදාගන්න එක. ඉතින් මම මේ වගාවේ මාධ්‍ය විදිහට කොම්පෝස්ට් පොහොර පාවිච්චි කරනවා. ඊට පස්සේ මම අර කලින් හදාගත්තු සිදුරු වලට හරියටම සිටින විදිහට මේ විදිහට ලුණු වල තියා ගන්නවා. ඉතින් වෙළඳ පොලෙන් ලුණු වල තෝරගද්දි අලුත් ඒවා තෝරගන්න ඕන. ලුණු වල ටික මේ විදිහට සිටව ගත්තට පස්සේ අපිට පුළුවන් මේ ප්ලාස්ටික් බෝතලේ කොහෙන් හරි එල්ලලා තියන්න. මොකද මීයෝ වගේ සත්තුන්ගෙන් මේ ලුණු වලට හානි වෙන්න පුළුවන්. මම මේ ලුණු වගාවට ජල සම්පාදනය කරන්න භාවිතා කරේ මම අර කලින් කියලා දුන්න සේලයින් බට ක්‍රමයමයි. ඉතින් අපිට දවස් 3ක් 4ක් වගේ යනකොට මේ විදිහට ලුණු වල පැලවෙන හැටි බලා ගන්න පුළුවන්. ඉතින් සතියකට විතර පස්සේ මේ විදිහට ගොඩක් අඟල් 7ක් 8ක් විතර දිගට මේ ලුණු කොළ වැවිලා තියෙනවා. ඒ වගේම තාමත් ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් රතු පාට subscribe button එක ඔබලා subscribe වෙන්න. ඒ වගේම subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. අලුතෙන් දාපු වීඩියෝ එකක් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපිට දැන් පුළුවන් මේකේ අස්වැන්න නෙලා ගන්න. ඉතින් ඔයා පොඩ්ඩක් හිතලා බලන්න මේ ක්‍රමයට ගොඩාක් පිරිසිදුවට අපිට ලුණු කොළ හදා ගන්න පුළුවන්. ඉතින් මේවා ගොඩාක් අමාරු දේවල් නෙමෙයි. ඔයාගේ මුළු තැන්ගේ ඇතුලේ මේ වගේ දේවල් ඔයාට හදා ගන්න පුළුවන්. ඉතින් අපිට එකපාරක් නෙවෙයි අපිට සතියෙන් සතියට සති කිහිපයක් වුණත් මේ වගේ අස්වැන්න නෙලා ගන්න පුළුවන්. ඉතින් අපි අස්වැන්න නෙලීමෙන් දවසකට විතර පස්සේ අයෙත් අඟලක් විතර මේ ලුණු කොළ වර්ධනය වෙලා තියෙනවා. ඉතින් මේ පෙන්වන්නේ මගේ උදේ ආහාර වේලට මම ලුණු කොළ තෙල් දාපු හැටි. ඉතින් අද වීඩියෝ එකනොත් ගෙවතු වගාව සම්බන්ධයෙන් සරල අදහසක් ඔයාලට අරගෙන ආවා. ඉතින් ඔයා වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට යටින් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ වටිනා අදහස් යටින් කමෙන්ට් කරන්න. ඉතින් නැවතත් මේ වගේ කෘෂිකාර්මික වීඩියෝ එකකින් හමු වෙනකම් ඔබ සියලුම දෙනාටම තෙරුවන් සරණයි.